සූදානම් වෙන්නේ අපේ පාඩම් මාලාවේ 3 වෙනි පාඩම හඳුන්වා දෙන්න. ඒ තමයි have poem එක. මොකක්ද මේ have poem කියන්නේ? have poem කියන්නේ කෙනෙකුට හෝ දෙයකට ඉන්නවා තියනවා, කෙනෙකුට හෝ දෙයකට තිබුණා සිටියා, කෙනෙකුට හෝ දෙයකට ඉඳීවි සිටීවි තියේවි කියන අදහස ගන්න තමයි අපි මේ have poem එක භාවිතා කරන්නේ. හිතන්නකෝ දැන් මෙයාගේ මේ have poem එකේ සමාජිකොත් අපිට ඉන්නවා. ඒ තමයි have, has, had, will have, shall have. have, has, had, will have, shall have. මේ have, has එක අපි වර්තමාන කාලයට භාවිතා කරන්නේ. had කියන එක අතීත කාලයට භාවිතා කරනවා. will have, shall have කියන එක අනාගත කාලයට භාවිතා කරනවා. එතකොට අපි දැනගෙන ඉන්න ඕනේ මේ සිංහලෙන් මම පැහැදිලි කිරීම කරනකොට නිතර කියනවා දැන් මේ අපි සිංහලෙන් කතා කරනකොට අපේ අදහස් ප්‍රකාශ කරනවා විවිධාකාර අදහස්. ඒතකොට දැන් මේ විවිධාකාර අදහස් වලින් මේ අපේ සිංහල මේ අදහස් වල තියෙනවා කෙනෙකුට හෝ දෙයකට ඉන්නවා තියෙන කියන අදහස තියෙනවා. ඔන්න බලන්නකෝ උදාහරණ හැටියට අපේ අම්මට බලන්න අම්මට ඉන්නවා. අම්මට තියෙනවා. එහෙනම් අම්මට ඉන්නවා, අම්මට තියෙනවා කියනකොට අර කෙනෙකුට හෝ දෙයකට ඉන්නවා තියෙනවා කියන අර්ථනේ දෙය තියෙන්නේ. අම්මට ඉන්නවා සහෝදරේ. අම්මට තියෙනවා සල්ලි. හිතන්නකෝ. දැන් කෙනෙකුට හෝ දෙයකට ඉන්නවා තියෙනවා. ඔය සබ්ජෙක්ට් එකත් එක්ක ට කියන එක කියන්නේ අයිතිව සතුව හිමිව තියෙන දේවල් කතා කරනකොට අපිට අනිවාර්යයෙන්ම ට කියන શબ્ද එනවාමයි සබ්ජෙක්ට් එකත් එක්ක. බලන්නකෝ අම්මට ඉන්නවා. අම්මට තියෙනවා. මට තියෙනවා ප්‍රශ්නයක් නේ. අපිට තියෙනවා පන්තියක් නේ. ඔවුන්ට තියෙනවා දීපල. අපේ රටට තියෙන හොඳ සම්පත්. ඔන්න බලන්නකෝ ඒ කියන්නේ කෙනෙකුට හෝ දෙයකට ඉන්නවා තියෙනවා කියන අදහස එහෙනම් ඔන්න ප්‍රකාශ කරන්න පුළුවන්. තිබුණා සිටියා කියන්නත් පුළුවන්, ඉඳීවි සිටීවි තියේවි කියන්නත් පුළුවන්. නමුත් අපි දැනට කතා කරන්න හදන්නේ කෙනෙකුට හෝ දෙයකට ඉන්නවා තියෙනවා කියන මේ වර්තමාන කාලය තමයි කතා කරන්න හදන්නේ. එහෙනම් බලන්නකෝ මෙන්න තියෙනවා have poem එකේ ඉන්න සමාජික කොටක මේ ඉන්නේ have, has, had, will have, shall have. එතකොට මෙන්න අපි ඉස්සර වෙලාම සාකච්ඡා කරන්න හදන්නේ මෙන්න මේ have, has විතරයි. මොකද මෙයාලා අපි මේ ඉන්නේ අතීත කාලේ, මෙයා ඉන්නේ අනාගත කාලේ. ඒවා අපි පස්සේ කතා කරනවා. දැන් අපි මතක තියාගන්න ඕනේ මේ have, has වල තියෙන්නේ මොන වගේ අර්ථයක්ද? මොකද අපිට have, has වෙනත්ම කොටස් වලිනුත් එනවා. නමුත් දැනට අපේ මේ පාඩම තුල හඳුනා ගන්න කෙනෙකුට හෝ දෙයකට ඉන්නවා තියෙනවා කියන අර්ථය ගන්නයි හදන්නේ. මේ have, has වලින්. එතකොට මේ have, has අපි භාවිතා කරනකොට සිංගියුලර් සබ්ජෙක්ට් එක අපිට ගන්න කියන ඒකවචන සබ්ජෙක්ට් එක ගන්න has කියන එක. ප්ලුරල් සබ්ජෙක්ට් කියන්නේ බහුවචනයවත් එක have ගන්න. අයිත් එක්කත් මෙතනදී අයි කියන එක ඉංග්‍රීසි භාෂාවේ මේ මෙතනදී ගන්න අපි බහුවචන සබ්ජෙක්ට් එකක් හැටියට යත් එක්කත් have කියන එක එනවා භාවිතා කරනවා. එහෙමනම් බලන්න කෙනෙකුට හෝ දෙයකට දැන් ඉන්නවා තියෙනවා කියන අර්ථය හදාගන්නකොට දැන් මට කියන්න පුළුවන් දැන් මට ඉන්නවා සහෝදරයෙක් කියන්න පුළුවන්. එතකොට මට ඉන්නවා. මට ඉන්නවා නම් දැන් ඔයාලා බලනවා දැන් කාට මට කියන්නේ කවුද මේ? දැන් මේ සබ්ජෙක්ට් එක හැටියට අපිට දැන් මේ පාඩම තුළ නෙවෙයි මට කියන සතේ එන්නේ. අයි කියන කෙනා තමා අපේ මම මට කියන අර්ථය උතන තියෙනවා සබ්ජෙක්ටිව් එකක් සබ්ජෙක්ටිව් කේස් එකේදී. ඒ කියන්නේ උත්තේ හැටියට ගන්නකොට මේ පාඩමේ තුළ මට කියන අර්ථය එනවා. නැත්තම් මම කියන අර්ථෙත් තියෙනවා. එහෙනම් අයි කියන එක තමයි අපි ගන්න. එහෙනම් අයිත් එක්ක බලන්න මොකක්ද ගන්න වෙන්නේ? අපිට මොකක්ද එකතු කරන්න වෙන්නේ? අයි have කියලා නේද ගන්න වෙන්නේ. එහෙනම් I have අර එක් શબ્දයක් ඇහෙනවනේ ඔයාලට සහෝදරයෙක් කියලා ඇහෙන්නේ. එක් શબ્දයට අපි and භාවිතය තියෙනවා. ඒවා වෙනම පාඩම් වලදී කියලා දෙනවා. එහෙනම් I have a කවුද? brother. I have a brother. නමුත් දැන් අපිට මේ පාඩමට තව මේ කොටසට අමතරව අපිට තව කියන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා මට සහෝදරයෙක් ඉන්නවා කියලා. ඒ කියන්නේ මට පෑනක් තියෙනවා. ඒ කියන්නේ ඒ ක්‍රමෙත් හරි පොත්පත්වල ඔයාලට දකින්න හම්බෙනවා. ඒ දකින්න හම්බෙන්න නිසාවෙන් ඔයාලා හොඳින් තේරුම් ගන්න අපි මෙතනදිම මම අර පහසුවෙන් තේරුම් ගන්න පුළුවන් වෙන විදිහට ඔයාලට මෙතනම ඇෆර්මේටිව් වල වාක්‍ය ඒ හැදෙන ස්වරූප නෙගටිව් වල අපිට හතරක් හම්බෙනවා. නෙගටිව් ඒවත් ඔක්කොම එකම තැන පැහැදිලි කිරීම කරලා දෙදී මේ පාඩම තුල ගෙනියනවා. එතකොට ඔයාලට ඇෆර්මේටිව් නෙගටිව් ක්වෙස්චන් ඔක්කොම එකම ආකාරයට තේරුම් ගන්න පහසුව සැලසෙනවා මේ යන ක්‍රමවේදය තුල. එහෙනම් අපි දැන් ඉස්සෙල්ලාම බලමු අපිට ඕනේ වාක්‍ය ලියන්න මොකක්ද මට සහෝදරයෙක් ඉන්නවා. කොහොමද අපි එහෙනම් ඒක කියන්නේ? I නේද? I මොකක්ද ඕනේ? have. I have a
brother නේ. ඔන්න I have a brother කියනවා. දැන් මේ ක්‍රමේ මතක තියාගන්න. තව අපිට පුළුවන් මේකට අමතරව ඒකත් හරි වැරද්දක් නැහැ. අපිට ඒ ක්‍රමෙත් භාවිතා කරන්න පුළුවන්. I have a brother කිව්වත් එකයි. මෙන්න බලන්නකෝ. මේ I have got got a brother කිව්වත් එකයි. මේ දෙකම වාක්‍ය හරි කෙනෙකුට හෝ දෙයකට ඉන්නවා තියෙනවා කියන අර්ථය ගන්න ඔය ඇත්ත යන අර්ථේ වාක්‍යවල. දැන් ඔයාලා හිතන්නකෝ සරලව මට පෑනක් තියෙනවා කියලා හිතන්නකෝ. ඔයාලා කිව්වොත් I have a pen කිව්වත් එකයි I have got a pen කිව්වත් එකයි. දෙකම හරි. වැරද්දක් වෙන්නේ නැහැ. එහෙනම් ඔය දෙකෙන්ම භාවිතා කරන්න ඔයාලා. I have a big house කිව්වත් එකයි I have got a big house කිව්වත් එකයි. පැහැදිලිනේ? එහෙනම් බලන්න ඔන්න ඔය ආකාරයට ඔයාලට එහෙනම් ඇපමැටිව් වාක්‍ය නිර්මාණය කරන්න පුළුවන්. ඔයාලා තේරුම් ගන්න ඕන දෙයක් තියෙනවා. ඊළඟට දැන් අපි මෙතන දැන් අපි මේ වාක්‍ය නෙගටිව් කරන හැටි දැන් අපි දීගෙන යන්නේ මොකද තේරුම් ගන්න පහසු වෙන හින්දා මෙතනදිම අපි ලියාගෙන යමු. එහෙනම් බලන්න අපේ වාක්‍ය තිබ්බේ I have a brother කියලානේ නේද? දැන් අපිට කියන්න ඕනේ මට සහෝදරයෙක් නැහැ කියලා කියන්න ඕනේ නේද? අපිට මට සහෝදරයෙක් නැහැ, මට පෑනක් නැහැ, මට සල්ලි නැහැ නේද? මට මේ ඉඩමක් නැහැ. දැන් ওই වගේ අර්ථ අපිට කියන්න වෙනවා. මට විතරක් නෙවෙයි ඕන කෙනෙකුට නැහැ කියන තියෙනවා නෑ ඕවා කියන්න වෙනවනේ අපිට. එහෙනම් බලන්න දැන් මට නෑ කියනකොට ඔයාලට පුළුවන් එක ක්‍රමයක් කරන්න I have ළඟට not එකතු කරන්න. ඒක එක ක්‍රමයක්. I have not a brother. I have not a brother. තව ක්‍රමයකට පුළුවන් මම දෙවෙනි ක්‍රමයේ කියලා තියලා තියෙන got එකත් එක්ක අරගෙන ඒකත් ඔයාලට පුළුවන් I have not got a brother. I have not got a brother. තව ක්‍රමයකටත් පුළුවන්. මොකක්ද ඒ ක්‍රමය? I have ඔයාලා හැබැයි සාමාන්‍යයෙන් භාවිතා කරනවා අපි දන්නවා. I have no money කියනවා. කෙටියෙන් කියනවා. එහෙනම් no දාලා අපිට පුළුවන් I have no කියලා දාලා අර නොත් එක්ක අපි ආටිකල් භාවිතා කරන්න යන්නේ නැහැ. ඒ නිසා දාන්න එපා ඒකෙදි. එහෙනම් I have no brother. I have no brother. මට සහෝදරයෙක් නැහැ. හැබැයි තවත් ක්‍රමයක් තියෙනවා. ඒක වර්තමාන කාලයේදී අපි නිතරම දැන් මේ ඔය කියන ඒ කියන්නේ අදහස් තුනම අපි දකිනවා පොත්පත්වලත් දකිනවා කතාත් කරනවා. එතකොට අපිට මේ අවසාන ක්‍රමයේ තියෙනවා අවසාන ක්‍රමයේ ඒකත් වැඩිපුර පොත්පත්වල දකින්න වර්තමානයේ පුළුවන් අපිට. ඒ නිසා බලමු අපි මේ ක්‍රමෙත් ඔක්කොම මෙතනට අරගෙන කොහොමද භාවිතා කරන්නේ කියලා. දැන් ඔයාලා හිතන්නකෝ අපේ තිබ්බ වාක්‍යය තමයි මොකද්ද? I have a brother කියලානේ තිබ්බේ නේද? I have a brother නැත්නම් I have got a brother. දැන් අපිට කියන්න ඕනේ නෑ කියන අර්ථේ කියන්න ඕනේ. නෑ කියන අපි මොකද්ද කරන්නේ? I have මේක ළඟට අපිට not එකතු කරපුවහම නැති යන අර්ථයක් නිර්මාණය කරන්න පුළුවන්. එහෙනම් I have not a brother. කැමති එකක් ඔයාලා උපයෝග කරගෙන ඉතින් යන්න. නමුත් ඔයාලට කතා කරන්න මේකේ ඔක්කොම කතා කරන්න කියලා එකක්වත් තේරුම් එහෙම ලියන්න කියලා එකක් නැහැ. Tamanට කැමති දේ Taman යූස් කරගන්න. ඒ කියන්නේ භාවිතා කරන්න. තව ඔයාලට පුළුවන් I have මෙතන not කියලා දාලා අර අපේ got එක තියෙන්නේ ඒකත් හරි. I have not got a brother. මේකත් හරි. ඒ කියන්නේ මේක දන්නවනේ I have a brother කිව්වත් හරි I have got a brother කිව්වත් හරි කියලා දන්නවනේ මට සහෝදරයෙක් ඉන්නවා කියන්නේ. එහෙනම් ඒ දෙකටම ඔන්න අපිට පුළුවන් මේ නැත යන අර්ථය කියන්න මට සහෝදරයෙක් නැහැ කියලා I have not a brother කියන්න පුළුවන්. I have not got a brother කියන්නත් පුළුවන්. තව ක්‍රමයක් මම කිව්වා I have no brother. මෙතන ආටිකල් එක දාන්න එපා කිව්වා not එක. I have no brother. මේ බලන්න දැන් නැත යන අර්ථය කරන්නේ දැන් ක්‍රම තුනක් අපිට පුළුවන්. ඒ කියන්නේ නෑ කියන්න. නේද? මට නෑ. ඔයාලට කියන්න පුළුවන් මට ඉඩමක් නැත්තම් මේකෙන් කැමති එකක් කරන්න. I have not a land කියන්න පුළුවන්. නැත්තම් තව ක්‍රමයකට ඔයාලට කැමති නම් කියන්න පුළුවන් I have
not got a land කියන බලන්න. තව ක්‍රමයකට ඔයාලට කෙටි කරන්නත් පුළුවන් haven't කියලා. මම අර තාම ඔයාලට අපහසු තැන් ඉන්නේ හින්දා යෝ මේ කියලා දෙන්නේ. නැත්තම් තව ක්‍රමයකට කියන්න I have no land කියලා බලන්න. හැබැයි මේක මතක තියාගන්න මේකත් වර්තමානයේ වැඩිපුරම භාවිතා වෙන එක. ඒ නිසා මෙන්න මේක දැන් I'ත් එක්ක අපි පිටින් ඉල්ල ගන්න මෙතනට ගේනවා helping verb එකක් I'ත් එක්ක do කියන එක. ඒ කියන්නේ බහුවචනයවත් එක්ක do කියන helping verb එක ගන්නවා. තේරෙනවද? එහෙනම් I කියන කෙනා උතනදී බහුවචන එකක් හැටියට නෙගන්නේ I do. දැන් නෑ කියන්න not එකතු වෙන්න ඕනේ. I do not ඊළඟ දැන් තියනවා ඉන්නවා කියන්නේ have ඕනනේ නේද? I do not have a brother. ඕක I don't have a brother කියලා කතා කරන්න ඔයාලට ලියන්න පුළුවන්. මෙයා පිටින් ඉල්ලගත්ත helping verb එකක්. එයා පිටින් helping verb එක ඉල්ලගෙන අපි මොකද කරේ? බහුවචනයවත් එක්ක අපි do කියන helping verb එක ඉල්ල ගන්නවා. ඉල්ලගෙන එහෙනම් I කියන කෙනා බහුවචනයි. I do not කියන එක දැම්මා. You do not. You don't have කියලා කියන්න පුළුවන්. I don't have. කෙටි කරන්නත් පුළුවන්. එහෙනම් ඔන්න අපි වාක්‍ය නැත යන අර්ථයේ හදන හැටි ඔය කතා කරේ. දැන් ඔයාලට තව බලන්න අපිට නැත යන අර්ථය හදාගන්න ওই විදිහට නැත යන අර්ථය ප්‍රශ්නාර්ථය ඔක්කොම අපිට හදාගන්න පුළුවන් වෙනවා මේ යන රටාව තුල. එහෙනම් දැන් අපි බලමු මේකේ දැන් මේ අපේ තියෙන නැත යන අර්ථයක්නේ කොහොමද අපි බලමු have form එකේ වාක්‍යයක් ප්‍රශ්නාර්ථයක් කරන්න කියලා. දැන් ප්‍රශ්නයක් කරන්නත් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ දැන් මට සහෝදරයෙක් ඉන්නවද කියලා නේ අහන්නනේ. මෙන්න මේ helping verb එක ගේන්න පුළුවන් වාක්‍යයේ මුලට. පැහැදිලිද කියන්නේ මේ helping verb එක ගේන්න වාක්‍යයේ මුලට. ඒ කියන්නේ දැන් මට සහෝදරයෙක් ඉන්නවා කියන්නේ මම පැහැදිලි කිරීම කරන්නේ I have a brother කියලා. ඒකට අමතරව තවත් ක්‍රමයක් පුළුවන් කියලා කිව්වා. ඒකත් නිවැරදි කිව්වා. I have got a brother කිව්වා. හරිද? දැන් ඔයාලට නෑ කියන්න මම ක්‍රම හතරක් කියලා දීලා තිනවා. ඒ කියන්නේ කැමති එකක් භාවිතා කරන්න. ඔයාලට එකක් පුළුවන් කියන්නේ මේ I have not a brother කියන පුළුවන්. අනිත් ක්‍රමයට කියන්න පුළුවන් I have not got a brother කියන්න පුළුවන්. තව ක්‍රමයකට කැමති නම් කියන්න පුළුවන් I have no brother කියන්න පුළුවන්. තව වැඩිපුරම මම තවත් භාවිතා වෙන ක්‍රමයක් තියෙනවා I do not නැත්නම් I don't have a brother කියන්න පුළුවන්. එහෙමනම් බලන්න දැන් අපි මේක ප්‍රශ්නයක් කොහොමද කරන්න කියලා දැන් අපි දැනගන්න ඕනේ නේද? එහෙනම් ප්‍රශ්නයක් කරනකොට මෙන්න මේ එකකට පුළුවන් ඒ කියන්නේ මට සහෝදරයෙක් ඉන්නවද කියලා නේ අහන්න වෙන්නේ නේද? ඔයාට ප්‍රශ්නයක් තියෙනවද අපි අහන්නේ නේද? ඔයාට පෑනක් තියෙනවද? ඔයාට වාහනයක් තියෙනවද? ඔය වගේ ප්‍රශ්න අපි අහනවා. එතකොට ඔයාලට පුළුවන් මෙන්න මේ කියන have කියන එක මුලට ගන්නත් පුළුවන්. මේ වාක්‍යෙත් මේ විදිහටම අරගෙන have කියන එක මුලට ගන්න පුළුවන්. මේකේ ඔයාලට පුළුවන් do කියන එක මුලට අරගෙන ක්‍රම තුනකින් ප්‍රශ්න අහන්නත් ඔයාලට පුළුවන්. එකක් අපි අහමු බලන්න question එක මොකක්ද අහන්නේ? have කියලා නේද අපිට ගන්න වෙන්නේ. have I a brother. පැහැදිලිද? have I a brother. එතකොට තව ක්‍රමයකට ඔයාලට පුළුවන් කියලා මම කිව්වා. මොකද්ද? have I මේකත් පුළුවන්. have I got a brother. ඒකත් හරි. have I got a brother. have I got a brother. තව ක්‍රමයකට ඔයාලට පුළුවන් කරන්න මේ do කියන helping verb එක ගේන්න පුළුවන් වාක්‍යයේ මුලට. එහෙනම් කොහොමද අහන්නේ? Do I have a brother. මේ ක්‍රම තුනෙන් ඔයාලට කැමති එකකින් ප්‍රශ්නයක් අහන්න. ඔයාට ප්‍රශ්නයක් තියෙනවද කියලා ඔයාලට අහන්න පුළුවන් have you a problem? ඒ අහන්න පුළුවන් එක ක්‍රමයකට. තව ක්‍රමයකට ඔයාලට අහන්න පුළුවන් have you got a problem? ඔයාලට ප්‍රශ්නයක් තියෙනවද? තව ක්‍රමයකට ඔයාලට අහන්න පුළුවන් do කියන එක මුලට අරගෙන do you have a problem? ඉතින් ඔය කැමති විදිහකට ගන්න. ඉතින් තමන්ට යූස් කරගන්න පුළුවන් වෙනවා. එහෙමනම් බලන්න දැන් මේ වාක්‍යෙම අපි තව අපි කතා කරන්න පුළුවන් නැත යන අර්ථයේ ප්‍රශ්නාර්ථයට නේද? නැත යන අර්ථයේ ප්‍රශ්නාර්ථය. මොකද මෙතනින්ම අපි සාකච්ඡා කරන්නේ මෙතන හරි දෙන්න ඔයාලට පහසුයි කියලා දෙන්න. ඒ නිසා තමයි මම මෙන් වශයෙන් මේ වීඩියෝස් ගේන්නේ නැතුව එතනදි ගේන්නේ නැතුව මෙතනද මේ ක්‍රම කීපයක් තියෙන හින්දා පැහැදිලි කිරීම කරලා යන්නේ. එහෙනම් දැන් ඔයාලා දන්නවා මට සහෝදරයෙක් ඉන්නවා කියන දන්නවා නෑ කියන දන්නවා ක්‍රම කීපයකට ඊට පස්සේ ඔයාලට පුළුවන් ඉන්නවද කියන ප්‍රශ්නත් අහන්න පුළුවන්. තව ඔයාලට පුළුවන් නැති නැත්තේ ප්‍රශ්නාර්ථය කරනකොට ඔයාලා දන්නවා දැන් කරන් තියෙන්නේ helping verb එකයි not කියන එකයි මුලට අරගෙන අපි මොකද කරන්න ඕනේ? කෙටි කරන්න ඕනේ. have not කෙටි වෙනකොට haven't වෙනවා.
පැහැදිලිනේ. have not කෙටි වෙනකොට haven't වෙනවා. අපි haven't කියන එක අරගෙන කොහොමද දෙන්නේ? haven't h a v e n උඩකම t නේද? haven't ඒ කියන්නේ මට සහෝදරයෙක් නැද්ද කියලා මේ අහන්නේ. haven't I a brother කියලා හදා ගන්න පුළුවන්. තව ක්‍රමයකට ඔයාලට පුළුවන් haven't I got a brother කියලා අහන්න පුළුවන් නේද? haven't මේ ක්‍රමේ මේක මේ දෙවෙනි ක්‍රමයට haven't I got a brother. ඒකත් හරි. කැමති එකකින් අහන්න ඉතින් ප්‍රශ්නයක් නැත්නම් ප්‍රශ්නාර්ථයක් අහන්න. තව ක්‍රමයක් පුළුවන් මේ do කියන එක මුලට අරගෙන not not කියන එක අරගෙන කෙටි කරන්න. don't I have a brother. don't I have a brother කියලා වලට ප්‍රශ්නයක් නැත්නම් ප්‍රශ්නාර්ථයක් අහන්නත් පුළුවන්. දැන් හිතන්න. දැන් ඔන්න අපිට සරල චූටි වාක්‍යයක් අරගෙන අපි බලමු. දැන් ඕක අපි දිගින් දිගට වාක්‍ය කීපයක් අපි සාකච්ඡා කරන ওই පාඩම තුල පැහැදිලි වෙනකම් සාකච්ඡා කරනම් වාක්‍ය 5ක් විතර අපි සාකච්ඡා කරනකොට ඔයාලට හොඳට ඕක පැහැදිලි වෙයි. දැන් බලන්නකෝ. දැන් අපි චූටි වාක්‍යයක් අරගෙන සාකච්ඡා කරමු ඉස්සෙල්ලාම. අපි හිතමුකෝ අපිට තියෙනවා මල් වත්තක්. හරිද? අපිට තියෙනවා මල් වත්තක්. කොහොමද කියන්නේ? එක ක්‍රමයක් කියන්නකෝ බලන්න කොහොමද දෙන්නේ? we have a flower garden. නේද? we have a flower garden. තව ක්‍රමයකට ඇත යන අර්ථයෙන් කියන්න පුළුවන් ඔයාලා කැමති නම්. ඒකත් ඉගෙනගෙන තියාගන්න. එහෙනම් කොහොමද දෙන්නේ? we have got a flower garden. ඒ දෙකම හරි. අපි දන්නවා දැන් අපිට පූසෙක් ඉන්නවා කියලා කියන්නකෝ. සරල එකක් අපිට පූසෙක් ඉන්නවා. ඉතින් ඕක නැත්නම් අපිට බල්ලෙක් ඉන්නවා. ඔයාලා ළඟම ඉන්න ඇසුරු කරන අය නේද? ඒගොල්ලෝ ළඟටම ඉන්න හින්දා පහසුවෙන් කියන්න පුළුවන්. අපිට බල්ලෙක් ඉන්නවා. අපිට ඉන්නවා බන කෙනෙකුට හො දෙකට ඉන්නවා තියනවා කියලා කිව්වේ. එහෙනම් we have a dog. ඉතින් තව ක්‍රමයකට ඔයාලට කැමති නම් කියන්න we have got a dog. we have got a dog. ඕකත් කියන්න පුළුවන්. එහෙනම් දැන් නැතේ අර්ථය කියනකොට අපිට බල්ලෙක් නෑ කියන්න ඕනේ. එක ක්‍රමයක් කැමති නම් කියන්න ඔයාලා මොකද්ද? have ළඟට not එකතු කරන්න. කොහොමද දෙන්න? we have not a dog. we have not a dog. තව ක්‍රමයකට ඔයාලට කියන්න පුළුවන් මොකද්ද? we have not got a dog. ඒකත් හරි. තව ක්‍රමයකට කිය හැකි. අපි හතර ක්‍රමයක් තියෙනවනේ අපිට නෑ කියා ගන්න පුළුවන්. අපිට නෑ කියන්න. එහෙනම් කොහොමද දෙන්නේ? we have no dog. we have no dog. තව ක්‍රමයකට පුළුවන් we කියන කෙනත් බහුවචනයිනේ. එහෙනම් do කියන helping verb එක අපිට ගන්න පුළුවන්. එහෙනම් කොහොමද දෙන්නේ? we do not have a dog. එහෙනම් ওই ක්‍රමයට අපිට පුළුවන් have කියන පාඩම යම් කිසි මට්ටමකට ගෙන්න අපි ඊළඟ වීඩියෝ එකෙත් අපි have form එකමයි සාකච්ඡා කරන්නේ. කොයි ආකාරයටද මේක තව වාක්‍ය කීපයක් සාකච්ඡා කරන්න. එතකොට ඔයාලට පැහැදිලිව මේකේ වෙනස තේරුම් ගන්න පුළුවන් වෙයි.